සුබ දසක් කියලා පිළිගන්න මුලින්ම. ඉතින් අද ෂාප් ටීවී එකක් රිපෙයාර් කරන්න කියලා බලන්නේ. මම ටීවී එක ඔන් කරනවා දැන්. ඔයාලට බලා ගන්න පුළුවන්. මේක ෂාප් අඟල් 14 ටීවී එකක්. ඔයාලට පේන බල්බ් එක පත් වුණා. ඒ වගේම ඔන්න දැන් ටීවී එක ඔන් වෙනවා. ඉතින් ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේක තමයි මේකේ තියෙන ලෙඩේ. මෙන්න channel automatic එක මාරු වෙනවා එක දිගටම වැඩ කරනවා මෙතන එකේ ඉඳලා දිගටම නම්බර්ස් ටික මේකේ වැඩ කරනවා. ඉතින් මොකොත් බටන් ප්‍රෙස් කරලා නැහැ රිමෝට් එකක් නැහැ මේකට රිමෝට් එක නැතුව තමයි මොකොත් ඔහොම වැඩ කරන්නේ. AV වලට AV2 ආයිත් එකේ ඉඳලා වැඩ කරනවා. ඉතින් මම මේකේ ඇන්ටනාවට සම්බන්ධ කරනවා. හරි. ඔන්න ඇන්ටනාව සම්බන්ධ කරලා තියෙන ඒත් ඔයාලට පේනවා දැන් මේකේ channel ටික පිළිවෙල වෙනවා. හැබැයි sound එක එනවා. sound ප්‍රශ්නයක් නෑ. මෙතන බටන් ටික අවුලක් වගේ volume බටන් මොකුත් වැඩ කරන්නේ නැහැ. ඒවා වැඩ කරන්නේ නැහැ. හැබැයි මේකේ channel ටික ඔටෝම මාරු වෙවි ඉදිරියටම යනවා. ඉතින් බලමු අපි මේක මොකද වෙලා තියෙන්නේ. මම මේ බටන් ප්‍රෙස් කරාට කිසිම දෙයක් වැඩ කරන්නේ නැහැ. හරි අපි ගලවලා බලමු ටීවී එකට මොකද වෙලා තියෙන්නේ කියලා. හරි ඔයාලට පේනවා දැන් ඔන්න මම බෑක් කවර් එක ගලව ගත්තා. ඉතින් මේකේ මකුළු දැල් ඒ වගේම දූවිලි මේ නිකන් වැලි වගේ තියෙනවා. බෝඩ් එක ඔක්කොම ක්ලීන් කරගන්න ඕනේ. ඉතින් මේ පැත්තෙන් තියෙනවා තව බෝඩ් දෙකක්. මෙතන තියෙනවා තව බෝඩ් එකක්. ඉතින් ටිකක් පරණ ටීවී එකක්. අපි බලමු මොකද වෙලා තියෙන්නේ කියලා. මෙතන කැඩලා තියෙනවා මේ අර එන මෙතන මේ කැල්ල කැඩලා තියෙනවා. මේකේ මට බලන්න වෙන්නේ මුලින්ම මෙන්න මේ ස්විච් සෙට් එකේ අවුලක්ද කියලා. කොහොමදත් අපි ගලවලා මේක සුද්ධ කරලා බලමු මොකද වෙලා තියෙන්නේ කියලා. හරි ඊළඟට මම ඔන්න බෝඩ් එක ක්ලීන් කරගත්තා. මම මෙතන මේ ස්විච් සෙට් එකට කන්ටැක්ට් ක්ලීනර් ස්ප්‍රේ කරගන්නවා. ඇත්තට මේක ස්විච් ටික අපිට අලුතෙන් දාගන්න පුළුවන් නම් ගොඩක් වටිනවා. මම ඉතින් ස්විච් සෙට් එක දාන්න කලින් මේකේ කන්ටැක්ට් ක්ලීනර් ස්ප්‍රේ කරලා බලනවා මේක ගොඩ එනවද කියලා. එහෙම ගොඩ ගන්න මේ ස්විච් එක තමයි මට සැක. මොකද channel ඉස්සරහට තමයි ඔටෝමැටික් මාරුනේ. මේක channel down බටන් එක, මේක up බටන් එක. ඉතින් up වෙන බටන් එක තමයි එතෙන්දී ලෙඩේට පෙන්නුනේ ටීවී එකේදී. ඉතින් ටීවී ඔන් කරලා තියෙද්දි මෙතනින් තමයි අවුල ඇත්තේ කියලා මට නිසා මම මේ ඔක්කොටම බටන් ටිකට කන්ටැක්ට් ක්ලීනර් ස්ප්‍රේ කරගත්තා. අපිට තියෙන දැන් මේක ඔන් කරලා බලන්න. ඉතින් මේක ලෙඩේ හරිනම් ඉතින් මේ විදිහට කස්ටමර්ට දෙන්න බෑ. බොහෝ දුරට ටිකක් හරියන්න පුළුවන්. මොකද කන්ටැක්ට් ක්ලීනර් ස්ප්‍රේ කරපු නිසා අපිට අලුත් ස්විච් සෙට් එකක් දාගන්න වෙනවා. මම කොහොමද දැන් මේක ප්ලග් පවර් ඉන් කරලා බලනවා කොහොමද කියලා. හරි ඔන්න මම ටීවී එක ඔන් කරා. දැන් ඔයාලට පේනවා මුකුත් channel ඔටෝමැටික් මාරු වෙන්නේ නැහැ. අපිට පුළුවන් දැන් මෙතනින් බටන් ප්‍රෙස් කරලා channel මාරු කරගන්න. ඒ වගේම වොලියුම් එකත් දැන් වැඩ කරනවා. ඔව් වොලියුම් පැත්තත් ඒක වැඩ කරනවා. ඒ වගේම මේකේ අර ඔටෝ නම්බර්ස් channel මාරු වෙන එක දැන් හරි. ඉතින් මම මේකට දැන් අලුතෙන් ස්විච් එකක් දාගන්නවා. අපි ස්විච් එක දාගෙන ඔන් කරලා බලමු. බෑක් කවර් එක ෆික්ස් කරලා ඇන්ටනාවට සම්බන්ධ කරලා බලමු. හරි ඔන්න සම්පූර්ණයෙන්ම අපි රිපෙයාර් එක කරලා අවසానයි. දැන් මෙතනින් අපිට channel මාරු කරගන්න පුළුවන්. ඔයාලට තේරෙනවා ඇති මම මෙතනින් channel මාරු කරනවා. එතකොට අංක මාරු වෙනවා. ඉස්සෙල්ලා වගේ ඔටෝ මාරු වෙන්නේ නැහැ. ඉතින්
වොලියම් ඒ ඔක්කොම බටන්ස් දැන් වැඩ කරනවා. ඉතින් මේකේ වෙලා තිබුණේ ඔයාලට මම ඉස්සෙල්ලා පෙන්නුවා channel automatic මාරු වෙනවා. ඉතින් ඔයාලා දකින්න ඇති මෙතන ස්විච් සෙට් එකේ තමයි අවුල තිබුණේ. ඉතින් ඒ වගේ වෙලාවට ස්විච් ටික අලුතෙන් දාගන්න. ඉතින් ඔයගේ පොඩි සරල රිපෙයාර් එකක් තමයි අද වීඩියෝ එකෙන් ඔයාලට ගෙනාවේ. වීඩියෝ එකේ හොඳ නරක හැමදේම ඔයාලට පුළුවන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඒ වගේම අදට වීඩියෝ එක මෙතනින් අවසానයි. වීඩියෝ වලට ඔයාලට ගොඩක් ස්තුතියි. අලුත් වීඩියෝ කරන් ඉක්මනටම එන්නම්.